දැන් මං ගෙනාවේ ඔයාලට මිලදී ගන්න පුළුවන් වටිනා ගෙවල් අටක් ගැන විස්තර. වීඩියෝ එකේ මුලින්ම මං අරගෙන ආවේ ගම්පහ, දෙල්ගොඩ, කඳුබොඩ ප්‍රදේශයේ පිහිටලා තියෙන වටිනා නිවසක් සමග ඉඩමක්. මේ නිවස ඉඳලා නවනුවර පාරට කිලෝමීටර 1.5ක දුරකුත්, පූගොඩ කොළඹ බස් මාර්ගයට කිලෝමීටර 1.5ක දුරකුත්, බියගම ආයෝජන කලාපයට කිලෝමීටර 2ක දුරකුත් තියෙනවා. ඒ වගේම මේක පර්චස් 7ක භූමි ප්‍රමාණයකින් සමන්විත ඉඩමක්. මේ ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් මේ නිවස නිදන කාමර දෙකක්, සාලය, පැන්ට්‍රික බෙඩ් සහිත මුළු තැන්ගය, නාන කාමරය කියන කොටස් වලින් සමන්විතයි. වගේම මේ නිවස දෙන්නේ ෆ්‍රිජ් එකක් සහ වොෂින් මැෂින් එකක් සමගයි කියලත් අපිට අයිතිකරු දැනුම් දුන්නා. තව මේ ඉඩම වටේට තාප්ප ගහලා ගේට්ටු දාලා තියෙන්නේ. නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා. වගේම නිවස සමග ඉඩමේ මුළු මුදලම 138යි. අයිතිකරුගේ ෆෝන් නම් එක තමයි 077 93 41 378. වීඩියෝ එකේ දෙවෙනියට මං අරගෙන ආවේ ගම්පහ දිස්ත්‍රික්කයේ හිරළු ගෙදර ආසන්නයේ පිහිටලා තියෙන වටිනා නිවසක් සමග ඉඩමක්. මේ නිවස ඉඳලා මීරිගම කොටදෙනියාව බස් පාරට කිලෝමීටර 1ක දුරකුත්, කොළඹ කුරුණෑගල බස් පාරට කිලෝමීටර 1.5ක දුරකුත් තියෙනවා. ඒ වගේම මේක පිරිසිදු නිරවුල් සින්නක්කර ඔප්පු සහිත පර්චස් 15ක භූමි ප්‍රමාණයකින් සමන්විත හරි හතරැස් ඉඩමක්. මේ ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් මේ නිවස නිදන කාමර තුනක්, සාලය, මුළු තැන්ගය, වැරැන්ඩාව, නාන කාමරය කියන කොටස් වලින් සමන්විතයි. තව මේ නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා. වගේම නිවස සමග ඉඩමේ මුළු මුදලම 135යි. අයිතිකරුගේ ෆෝන් නම් එක තමයි 072 80 56 355. වීඩියෝ එකේ තුන්වෙනියට මං අරගෙන ආවේ ගම්පහ, දෙල්ගොඩ, මූකලාන ප්‍රදේශයේ පිහිටලා තියෙන වටිනා නිවසක් සමග ඉඩමක්. මේ නිවස ඉඳලා පූගොඩ කොළඹ සහ 225 බස් පාරට මීටර 400ක දුරකුත්, ගම්පහ නගරයට මිනිත්තු 35කින් ළඟා විය හැකි දුරකුත් තියෙනවා. ඒ වගේම මේක පර්චස් 5ක භූමි ප්‍රමාණයකින් සමන්විත ඉඩමක්. මේ ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් මේ නිවස නිදන කාමර දෙකක්, සාලය, මුළු තැන්ගය, නාන කාමරය කියන කොටස් වලින් සමන්විතයි. නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා. වගේම මේ ඉඩම වටේට තාප්ප ගහලා ගේට්ටු දාලා තියෙන්නේ. නිවස සමග ඉඩමේ මුළු මුදලම 138යි. අයිතිකරුගේ ෆෝන් නම් එක තමයි 077 93 41 378. වීඩියෝ එකේ හතරවෙනියට මං අරගෙන ආවේ ගම්පහ දිස්ත්‍රික්කයේ මරඳගහමුල නගරයට ආසන්නව පිහිටලා තියෙන වටිනා නිවසක් සමග ඉඩමක්. මේ නිවස ඉඳලා මිනුවන්ගොඩ බඩල්ගම බස් පාරට මීටර 800ක දුරකුත්, මරඳගහමුල නගරයට මිනිත්තු 5කින් ළඟා විය හැකි දුරකුත් තියෙනවා. ඒ වගේම මේක පිරිසිදු නිරවුල් සින්නක්කර ඔප්පු සහිත පර්චස් 8ක භූමි ප්‍රමාණයකින් සමන්විත ඉඩමක්. මේ ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් මේ නිවස නිදන කාමර දෙකක්, සාලය, කෑම කාමරය, මුළු තැන්ගය, නාන කාමරය කියන කොටස් වලින් සමන්විතයි. නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා. වගේම මේ ඉඩමේ පිටුපසින් තාප්පය ගහලා තියෙන්නේ. තව මේ ඉඩමේ පොල්, කොස්, අඹ ඇතුළු ශාක වර්ග තියෙනවා. මේ නිවස සමග ඉඩමේ මුළු මුදලම 130යි. අයිතිකරුගේ ෆෝන් නම් එක තමයි 071 13 40 097. වීඩියෝ එකේ පස්වෙනියට මං අරගෙන ආවේ ගම්පහ, දෙල්ගොඩ, කඳුබොඩ ප්‍රදේශයේ පිහිටලා තියෙන පර්චස් 10ක භූමි ප්‍රමාණයකින් සමන්විත සින්නක්කර ඔප්පු සහිත ඉඩමක් සමග වටිනා නිවසක්. මේ නිවස ගැන කියනවා නම් මේ නිවස නිදන කාමර 4ක්, සාලය, මුළු තැන්ගය, නාන කාමරය කියන කොටස් වලින් සමන්විතයි. තව මේ මුළු නිවසම ටයිල් කරලා මුළු නිවසටම ෆිනිෂින් මහලය ගහලා තියෙන්නේ. නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා. වගේම මේ නිවස ඉඳලා නවනුවර මාර්ගයට කිලෝමීටර 1ක දුරකුත්,
බියගම ආයෝජන කලාපයට කිලෝමීටර් 2ක දුරකුත් පෝගොඩ පිටකොටු මාර්ගයට කිලෝමීටර් 1.5ක දුරකුත් තියෙනවා. නිවස සමග ඉඩමේ මුළු මුදලම 165යි. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 077 93 41 378. වීඩියෝ එකේ 6 වෙනියට මම අරගෙන ආවේ ගම්පහ දිස්ත්‍රික්කයේ කඩවල ආසන්නයේ පිහිටලා තියෙන වටිනා නිවසක් සමග ඉඩමක්. මේ නිවස ඉඳලා මීගමෝ දිවුලපිටිය බස්පාරට මීටර 300ක දුරකුත්, මීගමෝ නගරයට මිනිත්තු 20කින් ළඟා විය හැකි දුරකුත් තියෙනවා. ඒ වගේම මේක පිරිසිදු නිරවුල් සින්නක්කර ඔප්පු සහිත පර්ජස් 8ක භූමි ප්‍රමාණයකින් සමන්විත ඉඩමක්. මේ ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් මේ නිවස නිදන කාමර දෙකක්, සාලය, කෑම කාමරය, මුළු තැන්ගිය, වැරැන්ඩාව, නාන කාමරය කියන කොටස් වලින් සමන්විතයි. වගේම මේ නිවසේ නිදන කාමර දෙක, සාලය සහ මුළු තැන්ගිය ටයිල් කරලා සිවිලින් ගහලා තියෙන්නේ. ඉඩම වටේට තාප්ප ගහලා ගේට්ටු දාලා තියෙනවා. වගේම මේ නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා. අයිතිකරු මේ නිවස සමග ඉඩම විකුණන්නේ 158ක මුදලකට. ඔයාලත් කැමති නම් මේ නිවස සමග ඉඩම මිලදී ගන්න 071 13 40 097 කියන දුරකථන අංකයෙන් මේ නිවස ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ 7 වෙනියට මම අරගෙන ආවේ මිනුවන්ගොඩ කටුනායක ප්‍රදේශයේ පිහිටලා තියෙන වටිනා නිවසක් සමග ඉඩමක්. මේ නිවස ඉඳලා මිනුවන්ගොඩ ප්‍රධාන නගරයට කිලෝමීටර් 3ක දුරකුත්, කටුනායක ගුවන්තොටුපළට කිලෝමීටර් 4ක දුරකුත්, ගම්පහ ගුවන්තොටුපළ ප්‍රධාන බස් මාර්ගයට කිලෝමීටර් 1ක දුරකුත් තියෙනවා. ඒ වගේම මේක සින්නක්කර ඔප්පු සහිත පර්ජස් 12ක භූමි ප්‍රමාණයකින් සමන්විත ඉඩමක්. මේ ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් මේ නිවස නිදන කාමර 3ක්, සාලය, මුළු තැන්ගිය, නාන කාමරය කියන කොටස් වලින් සමන්විතයි. තව මේ නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා. වගේම ඉඩමට පුළුල් මාර්ග පහසුකමුත් තියෙනවා. මේ නිවස සමග ඉඩමේ මුළු මුදලම 186යි. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 076 10 38 43 හෝ 071 77 83 574. අයිතිකරුගේ වට්සැප් නම්බර් එක තමයි 07 042 94 189. වීඩියෝ එකේ අන්තිමටම මම ඔයාලට අරගෙන ආවේ කඩවත ප්‍රදේශයේ පිහිටලා තියෙන වටිනා නිවසක් සමග ඉඩමක්. මේ නිවස ඉඳලා කඩවත හයිවේ එකට කිලෝමීටර් 4ක දුරකුත්, කිරිල්ලවල ජාතික පාසලට කිලෝමීටර් 2.5ක දුරකුත්, මහාමායා බාලිකා පාසලට කිලෝමීටර් 4.5ක දුරකුත්, බස් පාරට මීටර් 200ක දුරකුත් තියෙනවා. ඒ වගේම මේක පර්ජස් 5ක භූමි ප්‍රමාණයකින් සමන්විත ඉඩමක්. ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් මේ නිවස නිදන කාමර 2ක්, සාලය, මුළු තැන්ගිය, නාන කාමරය කියන කොටස් වලින් සමන්විතයි. නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා. වගේම මේ නිවස සමග ඉඩමේ මුළු මුදලම 130යි. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 074 18 067 45.